මාව තේරුම් නොගන්න මිනිස්සු එක්ක කරපු සාකච්ඡා හරිම විඩාබරයි. නොගැලපෙන මිනිස්සු එක්ක තිබුණු සුහදකම් හරිම වේදනාකාරයි. සමහර තැන්වල ජීවිතේ මතක හිතාගන්න බැරි තරම් අමිහිරි. සමහර මිනිස්සු එක්ක පැය ගණන් කරපු විවාද වලින් මට හරිම තේරුණා. මම කියන්නේ කවුද කියලා ලෝකයට පෙන්වන්න දරපු උත්සාහයන් යම් තරමක් අසාර්ථකයි. ඉතින් ජීවිතේ හුඟක් දේවල් පහු කරන් ආපු මට දැන් හරිම මහන්සි. මාව තේරුම් නොගන්න මිනිස්සු එක්ක කරපු සාකච්ඡා හරිම විඩාබරයි. නොගැලපෙන මිනිස්සු එක්ක තිබුණු සුහදකම් හරිම වේදනාකාරයි. සමහර තැන්වල ජීවිතේ මතක හිතාගන්න බැරි තරම් අමිහිරි. සමහර මිනිස්සු එක්ක පැය ගණන් කරපු විවාද වලින් මට හරිම තේරුණා. මම කියන්නේ කවුද කියලා ලෝකයට පෙන්වන්න දරපු උත්සාහයන් යම් තරමක් අසාර්ථකයි. ඉතින් ජීවිතේ හුඟක් දේවල් පහු කරන් ආපු මට දැන් හරිම මහන්සි.